सिंगल देवना मुस्लिम ओको में उमा देवे तरे इन्नो जाती अक्ति देर ओगलो मेर राटा लाकिना गीला जीवरु दुने नाम कोय देवेला एक तरंड गीला इदे किया इदे अडिये देख केरंड देर नाम इदे हरी ओगलो अप्यात गाट करनो बेलु बिल्ले हाँगा करुणा अम्मा गाट करनो एक मट्ट पड़े करुणा अम्मा अभी एक मट्ट में अरे उनका बहन बोल ले जाने उनका आवश्यक है ये क्या किया ये लोग करंट बाव में यार वो बोले वाकई में गांड अभी ताड़ी ताड़ी में वाकई में गांड और ये नौकरते के पति वाले तमाई जैसे विजी पाक में रटर वेना चेट आवे किया नेते समस्त जनता के धन देता में बात तेरा ये क्या किया इनको कोरम ब्रास्पिया කාරිය පරිගන්නේ අපේ අපේ සල්ලි තමයි. නේද? කරලා එක තරාවක් නැහැ අපි. පාත් එක තරාවක් නෑ අපිට ඕනේ අපේ අපේ සාධාරණ රටේ ලෝක පාත් දාර ජීවත් වෙන්න. අරුව රඳගන්න බැරි කාරණා. පාත් දාර ගෑස් සිලින්ඩර් ගන්න නෑ. ඉතින් මේ රට මිනිස්සු අපි දන්නා ඕක ඇතුලේ එකක්වත් නැහැ කියලා. හැබැයි උන්ට පෙන්නන්න ඕනේ මේ රටේ මිනිස්සු නැගිට්ටොත් නේද? කරලා ඕන්න මූණවරගෙන හෙටෝ කරන්නේ දුක යන්නේ. මෙයා උත්තරක් නෙමෙයි අනිත් එන හැමෝටම. උත්තරයි. ඒකයි කියන්නේ. මේ නිකන් ගෙදර ඉඳපු මිනිස්සුන් මේක දැකලා දුවගෙන ආවේ කවුරු හරි එකෙක් ඉස්සරහට අඩිය තිබ්බා නම් අපි තේපාර යන්න ඕනේ ඒකට සපෝට් එක දෙන්න ඔයගොල්ලෝ තේරුම් ගන්න ඔය දිවි දිවරෙන් මම මේකේ කරුණාකරලා කඳුළු ගෑස් ගන්න දෙපා මිනිස්සුන්ට බැටරි පාරව ගන්න දෙපා ඕගොල්ලන්ගේ අහිංසක කට්ටිය අරගෙන කොටු වෙලා උන් ගල් ගන්න අපේ උන් එතනත් ඉන්නවා ජාතියක් ජම්නයක් නැතිව මේ මිනිස්සුන්ට ගල් ගන්න උන් ඩියුටියට ආවේ කියලා උන් දන්නෙත් නැහැ මේ මිනිස්සුන්ට මොන හරි වුණොත් එහෙම මේ මිනිස්සුන්ගේ දරු පවුල කවුද රකින්නේ? ඒක අපේ මිනිස්සු නිහඬ නිහඬ විරෝධතාවයකට ආපු එක. මං කියන්නේ වතුර බාරවල් ගාලේ කඳුළු ගෑස් කාපිගෙන නම් අපේ කොල්ලන්ට ගුවාලුනේ තමයි මේ පොලිසියනේ. ඈ ගූකරේ පොලිසිය වතුර බාරවල් විරෝධතාවයකට ආවේ කොල්ලෝ ටික ඔක්කොම. නිකන් එන්නේ ඔය චූන් කරාවිල වතුර ගාන. මේ මිනිස්සුන්ට ඒ වගේ කරන්න දෙන්න. මොකද උන් ටික මලාම හරි සරලයි. කොටි විශේෂක මිනිස්සු. එතකොට අපේ මිනිස්සු අද ආවුද නැහැ. පාර දින ගලක් තමයි යන්නේ. उत्तर उत्तर
ఇప్పుడు ఏటమ్మ ఉన్నది.